ආ මෙරි ක්‍රිස්මස් සින්දුව කියන්න. ආ ඔව්මයි. ඒක ඩේලි රීකැප් එක ඉවරලා කියමු. නැත්නම් කෝකටත් මේක අරගෙන ඩේලි රීකැප් කවදා කරන්න බැයිද නේ? ඕක අරගෙන එමු. නෑ ඇත්තටම අන්තිමේට කලබලේ ඕක කරගන්න බෑ. ඒක කරන්න ඕනේ නෑ. ඔක අමතක කරා නැත්තම් ඔව් හොඳයි. මේ ඔන්ලයින් ළමයින්ට දැන් ඉතින් බලන්න ඉඳිලා තමයි ඉතින්. ඔව් ඩේලි රීකැප් ඕනෙම කියලා එකක් නෑ ඉතින් ඒකනේ නේද? මේ දැක්කට නේද අර මීට කලින් මේ ගම්පහට කරා ඒක. ගම්පහට වඩා ඉතින් ලස්සනට බලන්න කරන්න වෙනවා දැන් හරිද? නැත්තම් නෝන්ඩිනේ දැන් සංසන්දනය වෙනවනේ අපෝ ගම්පහ ලස්සනයි නුගේගොඩ කැතයි කියලා ඇහුනොත් එහෙම අවුල්. මට ඒකයි දෙක මන්නේ උගන්නන්නේ ඕගොල්ලන්ට හොඳ නෑ අභිමානයට. මොකද්ද කියන්නේ දැන් වැඩේ දන්නවද? සමහරක් ඒවා ඉතින් මොකද්ද මේ කියන්නවත් දන්නේ නැති. අර අර සින්දුවක් තියෙන මොකද්ද ඒක සින්දුවක් හරි කවියක් හරි මොකක් හරි ඒ කොහොමද ඒ පටන් ගන්නේ? We wish you a merry Christmas. ආයෙත් we wish you a merry Christmas. ආයෙත් we wish එහෙමද? ඔව් තුන් පාරක් we wish you a merry Christmas. එක පාරක් happy new year. නේ යන්න happy new year කියලා ඉවර වෙන්නේ. එහෙමනේ යන්නේ. ඔව් අපි ඒක කියනවා ඒක කියන එක පොඩි වීඩියෝ එකක් අරගෙන අපි අර නත්තල් දවස ගැන හෙටනේ සහ ඔය අවුරුද්ද ටාගට් කරලා ඕක නිකන් අර පොඩිම බැජ් එකේ වීඩියෝ එක අපි නිකන් අපේ සුබ පැතුම් විදියට මොකක්වත් පෝස්ට් එකක් දානවා වෙනකොට ඔය වීඩියෝ එක තමයි පබ්ලිෂ් කරන්නේ. ගම්පහ එකෙන් භාගයයි නොගේඩ එකෙන් භාගයයි වගේ එකතු කරලා තමයි දාන්නේ. මේ ඒක තමයි කරන්න තියෙන්නේ. ඒතර එකපාරක් රිහර්සල් එකක් කරන්න ඕන හරිය ගන්න කලින් දැම්ම දැම්ම මං කියන්නේ හරිද? එකපාරක් ඒක කියනවා. ඒක කියනකොට මෙහෙමයි වෙන්නේ අප්පුඩියත් ගහ ගහ කියන එක ලස්සනයි. අපි ඒක අප්පුඩිය නැතුවයි අප්පුඩිය ගහලායි කරලා බැලුවා. අප්පුඩිය ගහලා කියනකොට තමයි ලස්සන. එතකොට මේ ඒක දෙපාරක් යන්නත් ඕනේ. ඒ කියන්නේ අර we wish you a merry Christmas එක එක ඒ කියන්නේ පද හතරක් නේ තියෙන්නේ. එකපාරක් ගිහිල්ලා ආයේ ඒක ආයේ පාරක් දෙපාරක් වෙන විදිහට කියන්නත් ඕන. හරිද? එක සැරයක් කියලා බලමු. දැන් අර වීඩියෝ එක දකින්න දෙන අදහස තියෙනවනේ. එක සැරයක් කියලා ඒක අවුලක් නැත්තම් අපි ඊට පස්සේ ඔරිජිනල් එක එකපාරම වීඩියෝ වෙන විදිහටම ගමු. මේ හරිද? මං 1 2 3යි කිව්වම ඕගොල්ලෝ පටන් ගන්න ඕනේ. අප්පුඩියත් ගහලා කරන්න හරියට කරලා නැත්තම් ආයේ මේක කර කර ඉන්න වෙන වැඩක් කරන්න වෙන්නේ නෑ අපිට. හරිද? ඔව් ඔව් දැන් පොඩ්ඩක් ගම කන්න එපා පොඩ්ඩක් ඉඳල්ලා. හරිද? 1 2 3යි. We wish you අර ආයෙ පාරක්. හරි දැන් ස්ථිර එක ගන්න යන්නේ හරියට ඒක හොඳට කරා දැන් මේක ඊට වඩා හොඳට කරහල්ල ඈ. ලස්සන කියන්න ඕන. කොහොමද ඇහුවෙන්නේ? මොනවා කරත් ඉතින් රොටරි පෙනුම නම් යවන්න අමාරුයි. FPS පොඩ්ඩක් වැඩි කරමු. හරිද? මෙහෙන් පටන් ගමු නිකන්. ඉන්ස්ට්‍රක්ට් ළමයින්ට අහුවෙන්නේ. උඹලටත් කියන්න නෑ ඉන්ස්ට්‍රක්ට් ළමයි කියන්න මොකද වීඩියෝ එකට අහු වෙනවා ඔයගොල්ලෝ ඈ ඒකයි මම කියන්න. 1 2 3යි. We හරි හරි හරි. ලස්සනට ආවා. හොඳයි හොඳයි. මං ඒක දාන්නම් ගෲප් එකට. ඔය ගම්පහ එකත් එක්ක සංසන්දනය කරලා මරා ගන්න පුළුවන් ඕගොල්ලන්. හරි දැන් ඩේලි රීකැප් එක කරන්න. කරන්න.